Hey, what's up guys? It's Scarce here. Hello මගේ රත්තරන් යාළුවනේ, ඔයාලට කොහොමද? අද ප්ලේ කරන්න යන්නේ ලෝකේ තියෙන අමාරුම හොරර් මොඩ් වලින් එකක් නෙමෙයි, මේ හොරර් මොඩ් පහක් තියෙනවා. ආ බන් එක ආව, බන් එක ආව. බොට් ටික විතරයි තියෙන්නේ. මේක යකෝ බය හිතෙනවා බං මේ ෂේඩෝ උන්ට. මං කී බයින්ඩ්ස් හැදුවේ නෑ. යෝ මේකේ අමුතු අමුතු දේවල් වෙනවා ඩැමේජ් වෙද්දි එහෙම. නෑ නෑ රෑ වෙද්දිත් ඉන්න බෑ. රෑ අනේ අනේ මොකක් හරි කරපන් කියලා. කෝල් දිය දාන් අඩු වෙනවා. මේ ස්කින් එක පෙන්නන්නේ. මේ සද්ද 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 කවුරු හරි එනවා. මට නම් අමුතු සද්ද බය හිතෙන කිසිම දෙයක් වුණේ නෑ නේ තාම. ඒ ආ මොකද්ද වෙනවා? කෝ ඒ කෝ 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 අරින්නේ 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 වෙනවා වෙනවා වෙනවා. ආ අරුවා මැරුණා. ඒ උඩකට නගින්න ඕනේ ඌ එද්දි. උඩකට නගින්න ඕන බිම හිටියොත් කෙලවෙනවා. ඌ ඌත් එක්ක ෆයිට් කරන්න බැයිද? අඩෝ ඒ කාතල් ඔය. ඔව් ඌ තමයි ඊයේ ආවේ බං මේ මං උඩ හිටියේ කන්නත් එක්ක ඒක මාව ගහලා පල්ලෙහාට දැම්මා යකෝ. ඒ සෙමෝ ලෙෆ්ට් සර්වර් එක ඔෆ් වුණා. නෑ. ඒ මං ඩිස්කනෙක්ට් වුණේ. ඕවත් ඔය සැනිටි එකෙන් වෙන එක එක දේවල්ද කියලා කවුද දන්නේ? ඒක තමයි. ආයේ ඉතින් අමු ගවයා මොනා කිව්වත් විශ්වාස කරනවා. පලයන්. අන්න ඉන්නවා සෙනිත් අර බලපන්. අර අතන. බැහැ මම යෝ මම හාෆ් හාර්ට් ඉන්නේ. අපිට මේකේ හරියටම කරන්න තියෙන එක මට කියන්න. මං දැන් මොකද්ද කරන්න ඕනේ? එතකොට මේකේ මේ වෙන සොම්බීස්ලා අර මුන් නැද්ද? අඩෝ ඊ බලන්න ඊ ඊ මගේ මං හාෆ් හාර්ට්ලා එහෙම යද්දි මේ එකපාරට නිකන් බ්ලැක් ඇන්ඩ් වයිට් වුණා ඔක්කොම. අනේ කල්න බඩගිනි බඩගිනි. අඩෝ ඊ ඊ ඊ ඊ මේ මොකද්ද වෙන්නේ? ඒක තමයි. ඊ ඊ ඔයි ඔයි ඊ වටේ ඔක්කොම ඊ ඊ මොකද්ද වෙන්නේ? ඊ කන්න බෑ මට. මේ ඒ ඔයි යකෝ ඊ කන්න අතන කවුද ඉන්නවා? කන්න ඊ අර අමුතු අමුතු මොකෙද්ද උසේ එකෙක් ඇවිල්ලා ඉවරලා කෙලලා ගියා බං මට. මටත් පේනවා. උඹලටත් ඒක වුණාද? අර අතන හිටිය සත්තු ඔක්කොගෙම කළු පාට වුණා බං ඔක්කොම. ඇස් දෙක සුවනි සුදු වෙලා. අඩු වෙච්ච එක වෙන්නේ. මගේ ෆා. ඊ බන් එක උඹට පේනවද අර අතන එකෙක් ඉන්නවා? කොතනද? මට සිල් ඔක්කොම ග්ලිච් වෙලා යනවා. අනේ මට කන්නත් බෑ බං. ඊ කොතනද මං ඉන්නේ? ඉවරයි මං ඉවරයි. කොහෙද මං ඉන්නේ? ඉවරයි. මං ඉවරයි. අහන්න රශ්මික මේ 19.2 දාගන්න. ඊ අරු අර ඇතුලේ ඉන්නේ. අතන ඇතුලේ ඉන්නේ පල්ලෙහා ඉන්නේ. ඔය අතන පල්ලෙහා ඉන්නේ. හොල්මන කවුද මං කවුද මේ වරෙන්? හොල්මන මේ වරෙන් 1v1 එකට. මේ වරෙන්. ඕ ආ අරක අරගන්න අර. අඩෝ මේ මං ඉවරයි. අනේ මං ඉවරයි. අරු දෙන්න එනවා. එන් එනවා. අරු එනවා. අරු එනවා. අර පේන්නේ ඒ මුන් එනවා. මුන් එනවා. මුන් එනවා. පල්ලි. හරි හරි. එන්න මං ගාව බෝට්ටුවක් නෑ. ආ ගන්න මේක. You have a boat? පෙරලා හරි. ආ හරි කණ එක අඩු වුණා කණ අඩු වුණා කණ. අපි මේ කෑවොත් නැති වෙනවද? මොකද්ද දැන් කරන්නේ? ටිකක්. මොකද්ද මං කරන්නේ? ඒ යන්න එපා. අරුන් දෙන්න යනවා. මුකුත් දුන්නේ නෑනේ අපිට. ඊ දැන් කෙලවෙනවා. දැන් කෙලවෙනවා. යෝ කවුච් එක මේ මහ ලොකු බය වෙන්න එපා. අඩෝ හොඳ හොඳ හොල්මනක් බං නාඩන්න එතකොට. ඒ රශ්මික සින්දු දාන්නේ. ආ මේක කියවලා බලපන්. කියවලා බලපන් මට කෙලවෙන්න යනවා. ඊ මට ඇඳක් හදන්න බැරිද කාටවත්? මං මැරෙන්න යනවා. ඊ මට කළු පාට වෙනවා ඔක්කොම. ඊ මං මටත් කළු පාට වෙනවා. මටත් ඔක්කොම කළු පාට වෙනවා. ඇඳක් හදපන් මං මැරෙන්න යන්නේ. ඔව් ඔව් මං ඌ දැක්කා. මං ඌ දැක්කා. ඌ ඌ අර පැත්තේ ඉන්නේ. ඌ ෆක්. ඒ දෙන්නෙක් ඉන්නවා. අනේ ඇඳක් හදන්න අනේ ඇඳක් හදන්න බැරිද? අපි කොළ ආ කවුද අර උඩ නැගලා ඉන්නේ? බැහැ. මං උඩ නැග්ගම මැරෙන්නේ නෑ. ලෙඩක් දුන්නේ. මේ මොකේද? නෑ රයිඩර්. ආ ආ ආ ආ what goes back කියලා ලොකුවට. Yeah in my head. මං බෙඩ් යන්න දැන්. කවුද? ආ ටෝච් එක ගමු, ටෝච් එක ගමු. ඒ උඩට වරින් අර ගෝ ගෝ ගෝ. හීරෝ බ්‍රයින් එක මෙතන කළු එකෙක් ඉන්නවා. දෙන්නෙක් ඉන්නවා දැන්. ඒ මගේ කනෙක්ෂන් ලොස් වුණා. මට 1 2 3 4 කියලා වැටුණා. කළු එක. ආ කියලා වැටුණා. ඊ මටත් ඇහුණා ඒක. අමුතු එන්ඩර්මන් කෙනෙක්. Someone behind me. Oh. අර ඔය තර. වෙනස් වෙනවා. මේ මම පියන අමුතු එන්ඩර්මන් කෙනෙක්, ඒලියන් කෙනෙක්. මට නෑ නෑ, ඒ නෝමල් සත්තුන්ව වෙනස් වෙලා පේන්නේ බං. හතරක් තියෙනවා. එතකොට අර සොම්බියෙක් මට අර සොම්බියෙක්ද අපි දැන් හීරෝ බ්‍රයින් වගේ පේන්නේ. ඒ සොම්බියෙක් නෑ, නෑ, හීරෝ බැටල් වෙයි මොකෙක් හරි වෙන්න පුළුවන්. අප්පට උඩු. අරු ස්පෝන් වෙනවා. කවුද? එතන ඉන්නේ, එතන අර මල් මේ මගේ සැනිටි එක ඊ ඇවිල්ලා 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 රෝබට් කාරයෝ. ඇවිල්ලා. ඒක වහලා දාපන්. ඕක වහලා දාපන්. උඹ අයි ගියා මගේ බින්දුව කඩනවා. ඒ බිමට දාපන්, බිමට දාපන්, බිමට දාපන් ඔය කඩලා. ඒ මාව බක් වෙලා. මාවත් බක් වෙලා. මාවත් බක් මොකාද පොළව කඩන බල්ලා? ආ. ආ හරි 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 ගියා හරි ගියා හරි ගියා. මොකාද ඔක පොළව කඩපු බල්ලා? ඌ තමයි කඩාගෙන එන්නේ. මේ වුඩ් එනවනේ නිකන්. හරි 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 1 2 3 4. මටත් ඒ 1 2 3 4 එක ආවා. ඒ ඌ මෙතන කඩලා නැද්ද? ඌ කඩලා නෑ, අපි බොරුවට හදලා තියෙන්නේ. කඩලා නෑ ඌ අපිට කඩපු වගේ පේනවා. ඒ අර පොත දාපන් උඩ දාපන්. මගේ එක මට ඇහෙනවා. ඒ සුදු පාට එක බලන්න බලන්න. His white eyes pierce my soul. The sacrifice was not enough. He is still out there, watching me. ඔව් රැන්ඩි කෝ රැන්ඩි. රැන්ඩි එන්නේ නැද්ද? ඒ ඩයල් එක පල්ලෙහා ඉන්නේ. ඩයල් එක ඒ මාව ගියා පහළට. ඒ කලන නවත්තනවා. එක් අර හෙන අතන බැටළුවෝ ඉන්නේ. ඕක නවත්තන් යකෝ. Cool down, cool down, cool down. අතන මොකෙද්ද ඉන්නේ? ක්‍රීපර් කෙනෙක් ඉන්නවා පල්ලෙහා. ඒ කලන එක සැනිටි අඩු ඒ වෙන්න. මෙතන තාම මෙයා ඉන්නව නෙමෙයි. ඉන්න ඉන්න. ඒ උදිත් හින්දා මං හිතන්නේ. දන්නේ නෑ. ඌ දිහා බලන් ඉන්න එපා. ඌ දිහා බලන් ඉද්දිත් අඩු වෙනවා. ආ මේ ඉන්නේ බන් එක ඉවරේ. අර කලන ඔළුවේ දාන් ඉන්න එක හැදුවොත් සැනිටි එක වැඩි වෙනවා. කොහොමද ඒක හදන්නේ ඉතින්? මල් ඕනෙලු ඒකට. ඈ? දැන් ඔය හක්කු මල්. හරි කියන්නේ උඩ ඉඳන් බහින්න විදිය හැදුවා නම් හරි. Something helps soothe the nerves, slowly restore your sanity and make you slightly more resistant to stress. When you E E ඇයි? අර ටෙලිපෝට් වුණා. කවුද? යා, I'm a magician. ඒක නිකන් මං හිතන්නේ බ්ලොක් එකක් හයි කරා ඒක බෑ. මේ වරේ මල් ඔටුන්නක් හදන්න. මටත් එකක් හදලා මං ඔයාට කෑම දෙන්නම්. ඔය මේ චෙස්ට් වල. ලට්ටා ඊ මං ගාව වුඩුත් ඉවරයි. මේ දාන්නකෝ මේ මැද එකට මොන හරි දාන්න. මට මල් ඔටුන්නක් නැතුවත් මගේ සැනිටි වැඩි වෙනවා. ඒ අර ඇඩ්වාන්ස් මගේ අර මොන හරි තියෙන එකකින්ද නේ. නෑ නෑ මොලේ වැඩි නේ මං නම්. වෙනවනේ. ඒ හොඳයි නේ යකෝ. මොකද්ද? ඔටෝමේටඩ් ඩෝර් එක. ඒ යකෝ. ආ එතන මේ දෙකුත් ගහනවා එහෙනම් බ්ලොක් දෙකක්. රෙඩ් ස්ටෝන් වලින් හැදුවා නම් හෙන ගේමක් දෙන්න වෙනවා. අන්න ඉතින්. ඒ විසිල් ගහනවා වගේ ඇහුණාද? ඔව්. ඊ අර පල්ලෙහා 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 ඊ උදිත ඉවරයි. උඩ නැග උඩ නැග. කවුද කවුද? ඇයි කවුද? උඩකට නැග. ආ කුණක් ගැහුවා. ඔව් උඩකට නැග. කවුද ඉන්නේ? ආ අරු වෙනවා අකුණක් ගහපු ගමන්. උඩකට නැග උඩකට නැග ප්‍රශ්න අහන්න එපා උඩකට නැග. අර මතකද අතන ඉද්දි මේ අපේ මෙහා එකට ආවේ උඩටම ආවේ එකෙක් ආවා. ඩයල් එකේ හිටියා බලාගෙන හිටි දිහා අර පල්ලෙහා ඉන්න. දැන් අවුලක් නෑ නේද? අනේ ඉන්නවා තාම ඉන්නවා තාම ඉන්නවා තාම ඉන්නවා. කොහෙද? අර පැත්තේ අර නැති වුණා නැති වුණා නැති වුණා නැති වුණා. කොහෙද? ආ අරු ඉන්න අරු ඉන්න සුද්දා සුද්දා සුද්දා. ඔව් කොහෙද? ඔය බිම ඉන්නේ සුදු එක. ආ උඹ අපිට ගහන්නත් දන්නේ නේ? දන්නේ නෑ උඩ බෙඩ් එකක් තියලා උඩ නැගියම පොඩ ළඟට ගිහින් නැගින් ගහන්න. මේ මං උඩ බෙඩ් එකක් තිබ්බා මේකට රිස්පෝන් පොයින්ට් තියන්න. තිබ්බ. ඊට පස්සේ ගහන්න එපා. සොරි රිස්පෝන් පොයින්ට් තිබ්බා. ඒ ආ ගිහිල්ලා බලන්න ගහනවද කියලා. මල්ලි. දැන් ළඟට ගිහින් නැගියන් පොඩ්ඩක් ගහන්න බලන්න. ඔව් එන්න එන්න. ආ ඌ ගියා ඌ ගියා. ඒ. ඇඳ කැඩුවා. ඇඳ කැඩුවා. එපා එපා එපා. ඒ අර බිම බිම ඇඳ බිම. මගේ මූණ ළඟින් ගියා. ආදරේ දෙන්න. උම්මා දෙන්න. මේ දැන් අපේ ශාලේ මැද්දෙන් ගියා. මේ බෙඩ් එකට තියපන්. පළුව කරන්න නෑ. ඔය තැන් තැන් වල තියෙන්නේ. මේ මොකක්ද? ආ පොතක්. කන්දෙන් කන්දට යන්. ඩේ 58 යකෝ මේක 58 වෙනි දවසකුත් තියෙනවා. ඔව් අනේ මටත් කියන්කෝ මං කලින් පොත් කියුවෙත් නෑ. ඒ කැම්ප් ෆයර් එක අරන් යන්න. සිල්ට් ටච් නෑ. ආ අඩෝ මේ අර සුදු එක තමයි බං. මේ කියලා තියෙනවා. My skin has become pure white out of fear. I do not know what is happening to me. There are thoughts in my head that are not mine. ඒ අපිවත් සුදු වෙයිද බං? මේ මුන් ටික මරන්න මට මරන්න බෑ බං මගේ මොලේ මැරෙනවා. මගෙත් මේ කෙල වෙලා තියෙ. ඉඳන් එකෙන් දෙන්න පුළුවන්. අපිට ඒ ලාවා බකට් එකක් වගේ හදාගත්තා නම්. ආ. එතකොට අවුලක් නෑ නේ. ඔව් අපි කරන්නේ නෑ. ඔව්. එහෙමයි. අඩෝ මේ නිල් මල් බං මෙතන ගියාම ඇත්තේ. කැලේ ඇතුලේ මැරෙනවා වැඩි. අපි යන්නේ හිම කන්දට. හරි. දැන් පවුඩර් ස්නෝ වලට මෙතන පවුඩර් ස්නෝ නේ තියෙන්නේ මේ. ඔව්. ඊ ෆක් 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 වැටෙනවා තව පොඩ්ඩක්. මං ඉස්සරහින් ගියොත් එහෙම ඔයාටත් හොඳ කලදශාවක්. විලේජ් එක, විලේජ් එක, විලේජ් එක, විලේජ් එක. අම්මට. ඒ අපි අර හොයාගෙන යන්නේ. හා හා. මැප් එකේ පෙන්නලා නේද ඉතින්? කොහෙද ඉන්නේ? මට පේන්නේ නෑ. ඉතින් ඇල්කමිස්ට් මොකාද ඔය එකක් ඉන්නවා. නයිට් එක ස්කිප් කරනවා. කෝල් ටික බෙදලා දාපන්. තුනක් තියෙනවා. ඔය ඉන්නේ දාන්න කිව්වා. ස්කිප් කරමුනේ. මටයි පේන්නේ නෑ මොලේ මැරිලා නැති හින්දා මේ මෙතන ඉන්නේ ඔය. ආ. මං දේව ගණේ මට ඔළුව පේන්නේ නෑ නේ ඇයි? විලේජස්ලත් ඉන්නවා. අනේ නිල් කුරුල්ලා වගේ. ඊයේ ආන් අර මනුස්සයා මාව දාලා ගිහින්. නිල් කුරුල්ලෙක් දැක්කා. ඒ මට මැප් එකේ තව නිල් පාට කවුරු හරි පෙන්නනවා. ඒ මගේ නිල් කුරුල්ලා. ආ ඔව්මයි. මං නෙදර් එකට යන්න පුළුවන් දැන් ඕන. තියෝබෝල්ඩ් ද බර්ඩ් ඉන්නවා. තියෝ මං දන්නවා තියෝබෝල්ඩ් ද බර්ඩ්. තියෝබෝල්ඩ් ද කුරුල්ලා. ඌ කෑවේ නෑ. ඌ මගේ තිබ්බ මේවා ටික කාලි කරලා මට ද්‍රෝහි වුණා. ඒ මට උදිත මැප් එකේ පෙන්නන්නේ නෑ. ඒ මට උදිත මැප් එකේ පෙන්නන්නේ නෑ. ඇයි? අයන් ටිකක් තියෙනවා මෙල්ට් කරලා. ආ. මට අඩේ මේ මෙයා ගාව තියෝබෝල්ඩ් ද බර්ඩ් ඉන්නේ. ගස් ටිකක් කපාගෙන යන්න. ඩොලාව වලින්ම අපිට මේවා කරන්න පුළුවන්. කෑම කෑම ඒ තමයි. ඔව් ගහන්න බලන් ඉන්නවා විතරයි. What follows is a brief construction montage. ඒකේ මේ උඹ එක එක හොයලා නෙවෙයි. එක එක හොයලා නෙවෙයිනේ දාගත්තේ නේ. එක එක දාගත්තේ. මේ විලේජ් එක කුත්තික. කොම්පස් එකක් හම්බුණා. මේ කොම්පස් එකේ මොකක්ද දන්නේ වෙන්නන්නේ? දිශාව. කොහෙට යන දිශාව? මගේ. උඹ ගමට යන දිශාව. මේ ගම. ලෙදර් බූට් එකක් ආ, ඒ බර ලුබට මේ දෙන්න යන්නේ. හම්බුණාද? අර දොර ඔටෝ ඇහැරෙනවා ඇහෙන සීන් එක වුණාද අපි දෙන්නට? මං නිකමට අහන්නේ. ඔව් ඔව් ඔව්. ආ බලපන් දොර ඔටෝ ඇරෙනවද කියලා. මේ බලන්කො මුන් ෆාම් එක හදලා තියෙන විදිය. යකෝ ඔය හෙල් මලු ක්‍රමයට වවලා තියෙන්නේ උඹලට දැනුම නෑනේ. ඒ ඔයාගේ අර මල් හෙල්මට් එක නෑ. තව මල් ටිකක් හොයාගමු. මට කියලා තව පහක් විතර තියෙනවා. මේ පුෂ් කෙනෙක් ඉන්නවා. උඹ ගිරවට මොකද උනේ? ලාව ගොඩේ බෑව නේ උඹ ඕනේ. පෙත්තපත් කෑවද? ඒ වතුරේ හා? කොහොම කංකා හරිය රටනවා. ඒ ඒ සුද්දා, ඒ සුද්දා ආවා බෙල් එක ගහද්දි. මං බෙල් එක ගහනවා සුද්දාට එන්න කියලා. සුද්දාට ඇරයුම් කර. මේ සැනිටිය යනවා. ඇයි මේ? මං හරි හොඳ මිනිහෙක්. මගේ සැනිටිය නැති වෙන්න දෙයක් නෑ. ඒ ඇයි නෑනේ. නඩු කොට ගියේ බඩු මඩු. ඒකේ නේද බාස් වෙල්ලාලගේ හිටියේ. බාසා වෙල්ලා. ඒකද? මේකේ දැන් මේකට ඉන්ටර්නෙට් එකෙන් හරි බලලා කියන්නකෝ මොකද්ද කරන්න තියෙන්නේ කියලා මට. හොයන්න යම. අපිට පොත් හම්බෙන්නේ පොත් වලින් තොරතුරු නෝ. පොත් වලින් තොරතුරු යකෝ දැන් පැය භාගයක ඉඳන් එක පොතක්වත් හම්බුන්නේ නෑ. එහෙම තමයි දැනුම ගන්න ලේසි නෑ. මහන්සි වෙන්න ඕන. මේක අමාරු කියවනවා නේ. මරු සැනිටිය නැති වෙලා තියෙන්නේ දැන්. අර වැස්සට දෙවුණනේ. ඉගෙනීම මිනිසා පූර්ණ කරයි. අනේ උදින්න උඹයි මයි දන්න. ඔබගේ කට ඇති තැනට ප්‍රතිපාදන ලබා දෙන්න. අප්පට. ඒ මේ මෙතන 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 පිටිපස්ස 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 මේ මොකද්ද? පිටිපස්ස. පෝටල්. පෝටල් යන්නේ පිටිපස්ස යකෝ අර ඒ රොබර් එකේ ඉන්නේ. අනේ ඒක පෝටල් එකේ පිටිපස්සම. ඒ හිටියා පිටිපස්ස. පලයන්කෝ යන්න. වද දෙන්න නතුව පලයන්කෝ හීරෝ බෑ. ඒ මූණක් නෑ ඩයල් එක ස්ටීව් වගේමයි මූණක් නෑ. ෆා. මේ මෙතන බඩු වගයක් තියෙනවා ගන්නව මගේ ඉඩ නෑ බං. මොනා තියෙන්නේ? ෆයර් චාර්ජ් එකක් ගන්නවා આવුත් එහෙම. ඒ ඔව් ඔබ් වෙබ් නෙවෙයි ඕනේ අර ස්ට්‍රින්ග්ස් වගේ තියෙන මේ අනිත් හැඩේ. වැරදි පැත්තට යන්නේ ආයේ. නෑ නෑ. උඹ කොහොමද කලින් දැක්කේ? මැජික්. අනේ මොනවා හරි හම්බ වෙනවා කම්මැලි. ඒක නෑ නෑ අර සත්තු පිටිපස්සෙන් පන්නන්න එක මොඩ් එක මේ ක්ලූස් හම්බෙන්නේ. ඈ? පොතක්. කො? පොතක්. කොහෙද? ඔය ඇයි කොහෙද ඉන්නේ අයියේ? මම මේ ඉන්නේ. කොතනද තිබ්බේ ඔක? හෙලෝ උඹලා කොහෙද? කොතනද තිබ්බේ ඔක? උඹලා කොහෙද? ගියා ගියා ඔහෙ නෑ. කොයි පැත්තටද එන්න ඕනේ? කොහෙදවත් එන්න. අයියෝ. 66. I write this as my last message before I lose control. I am sorry to those who I will hurt. Please, forgive me. Please, save me. 375යි 68යි 648. 375යි මේ Oh, shit. සවාන එකකද ඉන්නේ? ඇයි? ඔව් ඒ වගේ තමයි. හරිනේ. ලැග් වුණා. මං විලේජ් එකේ ඉන්නේ අර. අරෙන් දැන් ඉතින්. මේ පැත්ත තමයි ස්පෝන් එක. අර පැත්ත තමයි මැල්ල තියෙන්නේ. මේ පැත්තට යන්න. කල නෑ? මෙහෙ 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 මෙහෙ. අර උඩ, ඉන්නේ. උඩ, උඩ. අම්මෝ. ඇති ආත්තා. ෂාඩෝ වරේ. ෂීල්ඩ් එක නැද්ද? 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 ඒ උඩකට නැග්ගේ. ආ අතන පෝටල් එකක් තියෙනවා. අතන ඉන්නවා මෙතෙන් එනවා. මේක ස්පෝන් පොයින්ට් සෙට් එක මං ඉතින්. පෙන්නන මේ ඉන්න මේ ඉන්න. මං පිටිපස්ස. කො? හරි ඉක්කොන්න. හරි දැන් අපි ස්පෝන් එක පැත්තට යන්නේ. ඔව්. ඌරොන්ගේ මේවා තියෙනවා. මේක අඩු වෙනකොට කෙලවෙනවා. හතරක් තියෙනවා. තව කීපයක් ඕනේ. එමරල්ඩ් මොකටද? එමරල්ඩ් ඕනේ අර මේ කැසට් අපි ළඟ තියෙනවා. අපි ළඟ තියෙනවා. මල්ලා කැසට් එක තියෙනවා. එමරල්ඩ් තියෙනවා. උඹලා නෙදර් එකටත් ගියාද වතරපා? මේ ඩ්‍රැගන් මරපු හින්දා මේ එලයිට් එක අරගෙන ඔය මෙතන හිටියා අර. ආ උදේ. මේ මොකද්ද? මේ ලයිට් එක අරගෙන මේ ආ හරි උඹ කොහෙද උඹ ඉපදෙන්නේ? ආ හරි මේ මම මගේ ඇඟේ මගේ. ඒ මට චෙස්ට් එකක් හම්බුණා. ඒ මට කැම්ප් සයිට් එකක් ඔය හම්බුණා. යා අයන් හතක් තියෙනවා. Day 5 book එක හම්බුණා. ඒ ගණන් කියන එක. ආ Day 5 is going pretty well. I have been working night and day gathering materials for my house. I saw someone in the forest while I was out, but it was probably just one of the local villagers. I could not find them later, though. Oh well. Udith කො? උදිත් පේනවද අපේ? ඒ මට ගෙදරක් වගේ එකක් පේනවා. කළු පාට. මට විලේජ් එකක් හම්බුණා. ඊ මාත් එක දැක්කා. මට කළු පාට වහලයක් තියෙන. ඒ මේ මට අර සුදු එක්කෙනාගේ බේස් එක හම්බුණා. ඒක ඇතුළට ගිහිල්ලා බැලුවේ නේද? ඇතුළට යන ගමන් ඉන්නේ පොඩ්ඩක් ඉන්නේ. මේ දැන් දැක්කේ. උදිත්. ආ. ඒ මේකේ විලේජ් කෙනෙක් ඉන්නවා මෙතන. 350 ඒ 360යි ඒ කෙට්ටුවත් ඇහෙන්නේ නැද්ද? ඔයි උඹලා කෙට්ටුවත් ඇහෙන්නේ නැද්ද? බලන්න රයිට් ක්ලික් එක කරා. රයිට් ක්ලික් එක බලන්න. මං එනවා. ඒ කල්ටිස්ට් කියලා ඩයල් එකක් ඉන්නවා. පෝෂන් ඔෆ් හීලින් එකක් හම්බුණා. Tear of the man. A tear of the man. තියෙන්නේ කියලා. Tear of the man කියලා එකක් හම්බුණා. ඔව් නෑ නෑ උගේ ළඟ බලන්න ඌ රයිට් ක්ලික් කරලා. ඌ විකුණනවා කැසට් ප්ලේයර් එකකුයි. ඒක තමයි, ඒක තමයි. ඒ ඉතින් මෙහෙට එනවකෝ ඉතින් මේ කෝඩිනේට්ස් වලට එනවකෝ. කෝඩ් එක කියන්නේ. ආපු ගමන් විනාශ කරනවනේ. බලන්න ගැඩුවේ. Oh my god. Family reunion. ආ උදි නිදා ගන්න ඕන, නිදා ගන්න. ඒ බෙඩ් බන් එකනේ හොයාගත්තේ. මේ කැසට් ප්ලේයර් එක ගන්න. Family reunion. මේ ඇලි නිදා ගන්න එක බලන්න. ගත්තා. අර මේක දාපන්. මේ මොකෙද්ද මේ? දැන් දාන කැසට් එක දාන්න. සින්දුවක් ඇහුණා තව. මේ මොකද්ද? සේෆ් ඉන්ස්ට්‍රක්ෂන් කියන්නේ? ඕක දෙන්නකෝ. ඕක දෙනවාකෝ. සෙනිත් ඕක දෙන්න. මේක ඕනද? ඔව්. ඔව්. ඒ කොහොමද දැන් මම මේක අම්මට සිරි එක ප්ලේස් කරන්න ඕනේ. තාස්සනේ. දාපන්. ප්ලේ වීඩියෝ ප්ලේ ඔඩියෝ කියලා දෙකක් තියෙනවා. වීඩියෝ එක ප්ලේ කරන්න. ඔබන්ට එපා සීමා. හරි හරි අරකින් ඔබන්න තියෙනවා. නෑ, ඒක සයිට් එකට යන්න. මොකද්ද කියනවා? ඔබන්න එපා බං ආය ආය. ඔබන්න. Encounter this being from your hallucinations. Follow these instructions. Do not look at the man under any circumstances. හරි ඉතින් ඒ වීඩියෝ එක තිබ්බ දේවල් මොකද තේරුන්නේ නෑ. The experiment and enjoy your time. කොහොද රෙකෝඩ් එක? මම මේ කන්න තියෙනවා මන් ළඟ. කන්න ඕන නම් මන් ළඟ තියෙනවා. රෙකෝඩ් එක රෙකෝඩ් එක නේ ප්ලේ එක්ක. එඩිට් එක. නෑ නෑ රෙකෝඩ් ටේප් එක මගේ ළඟ. ඒක ශානට දෙන්නකෝ ටේප් එක. ශානා ටේප් එක ගන්න. ආර්මර් නෑ. අන්න මේ අතන ගෝල් තියෙනවා ලාවා පොන්ඩ් එකක් තියෙනවා අර පැත්තේ. එතෙන්ට යන්න. හරි ඇයි දැන් නෙදර් යන්නේ කියන්නකෝ? ඉතුරු වැඩ ටික කරගන්න. මොකද්ද ඉස්සරහට කරන්න තියෙන්නේ? ඊළඟට තියෙනවා මොකද්ද? කොහොඹ කංකාරියක් වෙන. ඊ අර කොහොම නේ ඇතුළට කොහොමද කොහොමද තියෙන්නේ? කොහොම නෑ කංකාරිය හිටපන්. කොහොම නෑ කංකාරිය තියෙන? අර ඉන්න. ඔයත් එක්ක එන්නම් එන්න. මේ පැත්තේ තියෙනවා ලාවා පොන්ඩ් එක මැප් එකේ පේනවා. එතෙන් ගිහින් හදමු පෝටල් එක. ගේ ලස්සන නෙමෙයි හැබැයි. ඒකටම කුණුහරුප. ඔව් ඉන්න මං කියවන්නම් ඉන්නකෝ ඉතින් එයාගේ ආශාව. ලෙන්ට යන්න. ආ ෆයර් චාර්ජර්. කියන්න ඕනේ. ඒ කියන්නේ මං හා වැඩක් ගත්තමයි මේක ගිහින්. අඩේ. ආ. අඩෝ මේ අමුතු සිම්බල් වගේක් එනවා බං ස්ක්‍රීන් එක වටේ. ඒක සැනිටි එක අඩු වෙනකොට බං. අප්පා නේද ඒකේ සැනිටි එක දිය වෙනවා බං. ඔව්. මේ අර මල් තොප්පි තියෙනවද? මල් මේක ඉවර කරන්න මේ ඩ්‍රැගන් බීට් කරන්නත් දන්නේ නෑ මං. බෑ බෑ කොච්චර හැරුවත් ඒ මේ මොකෙද්ද? මේ ආ මරුවා මැරුවා. ඒ ඒ මටත් ගැහුවා එක. ඒ කොළ පාට ෂෝට් එකක් උස මිනිහෙක් බං කළු පාට කොළ පාට ෂෝට් එකක් ඇඳගෙන. ඒක තමයි. කල්ල රෑ වෙනවා. කල්ල රෑ වෙනවා උඩකට නගින්න. ආ අඩෝ අර දැන් කෑමක් කන්න. තොප්පිය දාලා තියෙන්න වැඩි වෙන්නේ කෑම කන්නකෝ. කෑම කෑම බඩ ෆුල්. බණ්ඩි ෆුල්. අපි එතකොට මේ එකත් එක්ක. මොකක්ද? මොකද්ද එකක් තියෙනවා මොකද්ද? මං ආව මං බය නෑ කාටවත්. මං බය නෑ. බය අඳුරන්නේ නෑනේ. බය නෑ. කෑම ඕනේ? ඒ මං එන මොනවා මාත් එන්න එක මං ගන්න. ඉන්වෙන්ටරි හදාගන්න. අඩෝ thank you. මේ මොකද්ද? මේ අර හරි අමාරුයි හිටි කෑම නැතුව මාත් එක්ක. කෙලවුණා. නෑ නෑ. මට දැන් ඉන්න වෙනවා මේ කුඩ දැන් හිටිය වැඩි වෙනවා. ඉතින් බලපුවම ඒකෙත් ඉඳ නැති. ආ මේ ඉන්නේ. මේ ඉන්නේ මනුස්සයා. හායි. ඔතන බිම 20ක් විතර ඉන්නවා උඹට පේන්නේ නැද්ද? මට පේන්නේ නෑ. ඔය මොලේ හොඳයිනේ පුතා. සද්දයක් ඇහුණා මං අයින් වුණා. ඔච්චර බය වෙලා අයියා. මං ගඟේ ඉද්දි තුන් දෙනෙක් ආවා මගේ පස්සේ. පස්සේ මං ගොඩට ආවා. ඒක ගොඩ දුවනවා ඊට වඩා වේගෙන්. රෑ වෙනකල් ඉන්න එපා කියලා තියෙනවා, අඳුරු තැන් වලට යන්න එපා කියලා. ඒ නිදාගෙන ඉන්න එපා කියලා. ඒ නිදාගෙන ඉන්නකෝ. ඒ උදිත් උඹ වතුරක නැති කරාද? ඔව් ඔව් නිදාගෙන ඉන්නකෝ බං මට ඉන්න බෑ බං. මම මරන්න හදනවා මේ මිනිස්සු. මටත් සැනිටි අඩු කරන්න බලන්න. නිදියව්වද? නෑ. ඒ නිදියා. බෙඩ් එකක් නෑ. බෙඩ් එක හදන්න බඩුත් නෑ. බ්ලොක්ස් දෙකක් තියෙනවා අනිත් ඔක්කොම කඩපන්. මං පහළට පනින්නද? තුන දිය වෙනවා. ආ. වතුර එකක් දාන්නකෝ පහළට යන්න මට. බයද පහළට පනින්න? ඔව්. යෝ යනවා. යෝ අයියෝ. බලාග ආ අඩේ උඹ බෙඩ් එක කැඩුවානේ. පුටා. උඹ කොහෙද ඉන්නේ? මං යනවා. ඉතින් එන්න ඕන ළඟ ඉද්දිත් අයින් වෙනවා, අඩු වෙනවා. ඔව් අඩු වෙනවා. විදිනවා යකෝ විදිනවා. ඒ මේ එක තැනක් තියෙන එතන ගස්වල කොළ නෑ නේ. ඒ මේ මට අමුතු ඒ ඒ හෝ හෝ. අරක කෙරපුරන් ඉන්න තැන. ඒ මට අමුතු නිකන් අමුතු සීන් එකක් හම්බුණා මෙතන. මේ බලනවා. ඒ අර ටියර් එකෙන් පුළුවන් ඇති නේ අපිට සැනිටි නැති කරගන්න. ඒකෙන් බය නැති වෙනවා කිව්වේ. ඒ මේ මොකද්ද මේ තැන? ඒ මෙතන බලනකො මෙතන කවුරු හරි ඇවිත් කහ පාට බෝඩ්. මොකද? අර වෙරිටි කියලා මොඩ් එකක් තියෙන ඒකත් හොරර් මොඩ් එකක්. අනේ මේ. ඒ හරි මේ මේකට ටියර් එක දාන්න ඕන. අයියෝ බං. මොකේද? මේ කෝඩිනේට්ස් වලට වරෙන් ඉක්මනට. ආයේ? 264යි 216. මට පුළුවන් ඒ දාන්න. මගේ සැනිටි එකත් ඩ්‍රොප් වෙනවා. අප්පට උඩ කළු වුණා, කළු වුණා, කළු වුණා. කළු කුමාරයා කළු වෙනවා, කළු වෙනවා. කළුවා, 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 කළුවා. ඒ මෙතනද ඉන්නේ උඹලා, උඹලා කොහෙද මේ තව? කළුවා ගැහුවා. මේ කල්ලට පුළුවන් තනියෙන් ටී එක අරන් එන්න? නිදාගන්න ඕනේ. ඔව්, 200 200 එන්න. කළුවා ගැහුවා කිව්වා. උඹ යකෝ මොලේ දුර්වලයි. සැනිටිය වැහලා තිබ්බේ මචං. අර YouTube කරන සුදා කියලා පරක් ඉන්නවා දන්නවද? ඔව් කොණ්ඩේ පොකුටු කරන්නේ. පොර පොරක් නෙවෙයි අපෝ වැඩි හිටියේ ගන්න. අයියෝ නෑ. ටවර් එකක් ගන්න ලෑස්ති වෙන්න. මොකද්ද උනේ? ඒක මොකද්ද උනේ? කොහෙද මේ? කොහෙද මේ? කොකාද? වෙනවා. අලනකෝ. අලනකෝ..